අපේ subwoofer review එක. ඉතින් හැමෝම වෙල්කම් කියලා පිළිගන්න ඕන වෙනස්ම ආකාරයේ රිවිව් එකකට. මේ තමයි මම තුන්වෙනි වතාවටත් MSK කම්පියුටර්ස් ආයතනයෙන් කරන subwoofer රිවිව් එක. ඉතින් අද තියෙනවා subwoofers වර්ග ප්‍රධාන වශයෙන් දෙකක්. එකක් තමයි Ocean brand එක සහ මෙතනදී අපි බලා ගන්න පුළුවන් Sonic Gear brand එක. ඉතින් මේ දවස්වලදී දැන් ගොඩක් අය අපෙන් ඉල්ලන්නේ මයික්‍රෝලැබ් තමයි. නමුත් මයික්‍රෝලැබ් දැන් මේ ටිකේදී ලංකාවට ස්ටොක්ස් ඇවිල්ලා නැහැ. සමහර කඩවල ආපු පරණ ස්ටොක්ස් තමයි තියෙන්නේ. එනිසා ඩොලර් එක එන්න ඉහළ යනවා පහළ යනවා නිසා සතිය දවසින් දවස ගොඩක් දැන් ඉම්පෝර්ට් කරන අය දැන් බාන්න ගේන්නේ මැලිකමක් දක්වනවා. මොකද හේතුව දැන් අද 328යි නම් අනිත් දර 300යි. ආයි 340 ඊට යනවා. ඉතින් එහෙම වුණාම මේක ස්ටේබල් වෙනකල් ලොකු ප්‍රශ්නයක් වෙවි. ලංකාවේ පොඩි බාණ්ඩ එකක් ඇති වෙන්නත් පුළුවන්. ආනයනය කරන දේවල්. ඉතින් මෙතනදී මම කලින් කිව්වා මේ Ocean බ්‍රෑන්ඩ් එකේදී ඉතුරුලා දිනවා එක සබ් මොඩල් එකක්. එහෙනම් මේක තව ස්ටොක් තියෙනවා මේ බ්‍රෑන්ඩ් කියන්නේ මොඩල් එකක්. ඒ වගේ මොකට පේන ඇති එක එක මොඩල් එකේ අපි ඒවා ප්ලගින් කරලා ඔයාලට පේන ඇති වෙනම. ඒ වගේම මේ Sonic Gear brand එකේදී මෙතන අපිට බලා ගන්න පුළුවන් S3, S5 සහ S7 කියන මේ subwoofers ටික අපිට වෙනම බලා ගන්න පුළුවන්. ඔයාලට බොහොම පැහැදිලිව පේනවා ඇති. right. ඉතින් මම මේකින් එක ඔයාලට පැහැදිලි කරන්නම්. ඉතින් මෙතන දැන් මුලින්ම යමු මේ Ocean subwoofer එකට. ඉතින් මේ subwoofer එක ඇත්තටම කිව්වොත් එහෙනම් මේ ගානේ හැටියට ගොඩක් සාධාරණයි. සාමාන්‍ය රුපියල් 8000ක් තමයි මේක වෙන්නේ. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ඉතාමත් ඔයාලා පේනවාද මේ ෆ්‍රන්ට් එක ගොඩක් ලස්සන ලුක් එකක් තියෙනවා. ඒ වගේම මේකේ Bluetooth ඔයාලා පේනවාද මේ තියෙන ස්පෙක්ස් වලින් USB SD flash memory එකක් රීඩ් කරන්න පුළුවන්. ඊළඟට scan FM radio තියෙනවා. ඊළඟට wireless ඊළඟට Bluetooth තාක්ෂණය තියෙනවා. ඔයාලට ෆෝන් එකෙන් සින්දුවක් අහන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් ෆැසිලිටිස් තියෙන subwoofer එකක් ඔයාලට ගන්න පුළුවන් රුපියල් 8000ක් වගේ මුදලකට. දැන් මේවයි ප්‍රයිස් ටිකක් වැඩි වෙලා තියෙන්නේ. ඉස්සරහට අපිට ස්ටොක්ස් බලා ගන්න පොඩ්ඩක් අමාරු වෙයි. මම අර කලින් කිව්ව ඩොලර් එකේ ප්‍රශ්න නිසා. ඉතින් මෙතනදී අර මම ඉන්ට්‍රෝ එකේ පෙන්නුවා වගේ සාමාන්‍යයෙන් අර මේ අපි මේ මේසයක් උඩ තියලා තියෙන හින්දා පොඩ්ඩක් අර සද්දේ ටිකක් අවුල්. මීට වඩා හොඳ සර්ෆේස් එක මේක පොඩ්ඩක් පොළොවින් පහලින් නැත්නම් එල්ලලා වගේ තියෙනවා නම් තමයි හොඳම සවුන්ඩ් ක්වොලිටි එක අපිට මේකෙන් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Ocean brand එක ගැන ගොඩක් කට්ටිය කලින් අහලා ඇති. ඉතින් මේකේ තව වර්ග දෙකක් විතර තිබුණා. මීට වඩා ගණන් වැඩි ඒවා සහ අඩු ඒවා. ඉතින් ඒවා ස්ටොක් අවුට් වෙලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ දැන්ට තියෙන ඉතුරුලා දෙක. ඉතින් මේක වෙබ් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක 2.1 මල්ටිමීඩියා ස්පීකර් සිස්ටම් එකක්. මේකේ නම Ocean Mark 0. ඊළඟට අපි එනවා මේ Sonic Gear subwoofer ටික රිවිව් කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති Sonic Gear S3 තමයි මං ගාමේ තියෙන්නේ. මේක සාමාන්‍ය normal subwoofer දෙයක්. කෙනෙක්ට සාමාන්‍යයෙන් යාර අපි කතා කරොත් එහෙම ටිකක් බේසික් subwoofer දෙකක් තමයි මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක රුපියල් 7000ක් පමණ වගේ තමයි වෙන්නේ. ඉතින් මෙතනදී සාමාන්‍ය 2.1 surround system එකක් තමයි තියෙන්නේ. සාමාන්‍ය normal speaker දෙකක් එක්ක woofer එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ SD card reader ඒවා මොකුත් නැහැ. ඔයාලට Bluetooth include වෙනවා. ඉතින් Bluetooth පමණයි මේකේ දකින්න ලැබෙන්නේ හොඳ feature එකකට. ඉතින් මේක අර සාමාන්‍යයෙන් basic යන subwoofer system එකක්. ඉතින් S5 එකට එද්දි අපිට ඊට වඩා facilities include වෙනවා. මේ වෙනම volume control එකක් මේකේ S5 එකේ ඉඳන් එනවා. ඒ කියන්නේ දැන් ඔයාලට මේක බිම තියලා හරි මේසෙ උඩ ඉඳන් මේකේ volume control කරගන්න බොහොම අතට පහසු වෙනම control එකක් මෙතනදී include කරලා තියෙනවා. ඒ වගේම memory card reader එකක් ඔයාලට use කරන්න පුළුවන්. ඒ වගේම Bluetooth දාලා සින්දු අහන්න පුළුවන්. අන්න ඒ වගේ පහසුකම් ගොඩක් මෙතනදී S5 එකේ include වෙනවා. මේක රුපියල් 9500ක් වෙනවා. Sonic Gear brand එකේ Sonic Gear brand එක ලංකාවේ අලුත් එක ගන්නන් නෙමෙයි. ඒක පරණයි. නමුත් කාලෙන් කාලට තමයි මේව ලංකාවට ඉම්පෝර්ට් කරන අය මේ ස්ටොක්ස් ගෙන්නන්නේ. ඒ නිසා තමයි අර හැමදාම මාකට් එකේ මේව බලා ගන්න හැකියාවක් නැත්තේ. ඉතින් ඊළඟට Sonic Gear brand එකේ තියෙන හොඳම මොඩල් එක තමයි සාමාන්‍යයෙන් දැන් ස්ටොක් කරලා තියෙන S7 මොඩල් එක. ඉතින් මේක රුපියල් 10500ක් වෙනවා. කලින්ට වඩා සරවුන්ඩින් වැඩි වූෆර් එකක්, ඒ වගේම හොඳ ස්පීකර් දෙකක් වගේම වොලියුම් කන්ට්‍රෝල් එකක්, Bluetooth, එතනින් ගියාම මෙමරි කාඩ් රීඩර් එකක්, ඒ වගේ ගොඩක් ඔප්ෂන් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී අර මේ තුනේ S3
5 7 කියන මේ තුනේම තියෙන ඊළඟ වෙනස්කම තමයි sound වල quality. ඉතින් ඔයාලට ඇවිල්ලා ඕන වෙලාවක check කරලා ගන්න පුළුවන්. අර අපිට මේ හැම එකම check කරන්න හරි පහසුකම් මදි. මොකද මෙතන අර shop එකේ customers අනිත් පැත්තෙන් ඉන්න හින්දා අර හැම එකම power එකට ගහන්න විදියක් නැහැ. power සීමා සහිතයි power එක ගන්න පුළුවන් code එකේ නිසා ඔය මේ ප්‍රධානම එක මෙතනදී on කරලා ඔයාලට sound අහන්න සැලසුවේ එකයි. ඉතින් මේවා stocks ඕන තරම් තියෙනවා මේ ප්‍රධාන brand හතරෙදි stocks ඕන තරම් ගන්න පුළුවන්. ඉතින් දැන් ගොඩක් අය වර්තමානයේදී headset එක තමයි සාමාන්‍යයෙන් use කරන එකට හේතුව අර gaming කරන නිසා ඒ නිසා අපිට headset එක හැම වෙලේම නිකන් නැතුවම බැරි දෙයක් වෙලා. නමුත් ඔයා කෑම කකා ෆිල්ම් එකක් බලනකොට headset එක කනේ ගහගෙන ඒක කරන එක කරදරයි. අනික mic එකේ ගෑවෙනවා සමහර වෙලාවට. ඒ වගේම ෆිල්ම් එකක් බලනවා නම් සින්දුවක් හයියෙන් දාලා අහනවා නම් පොඩි පාටි වගේ වෙලාවකට එහෙම නැත්නම් ජිම් එකකට වගේ නැත්නම් පොඩි ඩාන්සින් ක්ලාස් එකක් පටන් ගන්නවා නම් කෙනෙක් පොඩ්ඩක් මුල හරියේදී පටන් ගන්නවා නම් ටිකක් normal setup එකක් හොයනවනම් අන්න ඒ වගේ දෙයකට ගැලපෙනවා. එහෙම නැත්නම් පොඩි පිටිතක් බණක් උනක් දාන්න. අන්න ඒ වගේ දෙයකට ඉතින් අර surrounding system එකක් ඉතින් අද කාලේ වැදගත් වෙනවා. නැත්නම් ඉතින් games play කරන අය නම් ගොඩක් ඉතින් headset එකට තමයි පුරුදුලා තියෙන්නේ. මොකද mic එකක් තියෙන නිසා කට්ටියත් චට් කර ගේම් එක ප්ලේ කරනකොට ඉතින් අනිවාර්යයෙන්ම මේ headset එකක් තමයි ගොඩක් කට්ටිය use කරන්නේ. ඉතින් සමහර අය නම් ඔය දෙකම use කරනවා. ඉතින් ඔයාලත් හොය හිටියේ budget subwoofer දෙකක් නම් ඉතින් මේක තමයි හොඳම choice එක. ඉතින් microlab සීමා සහිතව තමයි ලංකාවට තොග එන්නේ මේ දවස්වල. එහෙම ආවම microlab වලත් අලුත් වෙනස් වෙච්ච මිල ගණන් ගැන අපි කතා කරමු. ඉතින් මේක තමයි අපි subwoofer review එක. එහෙනම් තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි හමු වෙමු.